වෙනද වගේ මත් මගේ යාලු හැමෝම iPhone කියලා පිළිගන්නවා Mr SLmask YouTube channel එකට. ඉතින් මම අද ගෙන තියෙන්නේ Redmi 9A කියන ෆෝන් එකේ unboxing එක. ඒ වගේම මේ ෆෝන් එක දවස් 5ක් විතර මම use කරා. ඒකේ full experience එක. ඉතින් අපි අද කතා කරමු මේ ෆෝන් එකේ හැම දෙයක්ම ගැන. ඒ වගේම මගේ experience එක ගැන. ඉතින් දවස් 5ක් ඇතුළත මේ ෆෝන් එක මට බලා ගන්න හම්බෙච්ච හැම අවුලක්ම ඒ වගේම මගේ හොඳ experience ඒ හැම දෙයක්ම මේ වීඩියෝ එකේ ඔයාලත් එක්ක share කරගන්න අනිවාර්යෙන්ම. මේ විදිහට තමයි අපිට ෆෝන් එක unbox කරගන්න පුළුවන් වෙන්නේ. ෆෝන් එක unbox කරාට පස්සේ අපිට මේ විදිහට අපිට මුලින්ම අපේ device එක බලා ගන්න පුළුවන්. මම අරන් තියෙන green color එක. ඉතින් මේ වගේ sticker එකක් තියෙනවා display එකේ අලවලා අපි ඒක remove කරගමු මේ විදිහට. ඉතින් ඊළඟට අපිට බලා ගන්න පුළුවන් මේ ෆෝන් එකේ charging dock එක 10 watt charger එකක් තමයි එන්නේ. ඊළඟට අපිට බලා ගන්න පුළුවන් micro USB cable එක. ඉතින් කියන්න තියෙන පළවෙනි වැරද්ද මේක තමයි. මොකද කලින් ආපු 8A එකෙත් අපිට type C බලා ගන්න හම්බුණා. මේ ෆෝන් එකේ අපිට micro USB තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊළඟට අපිට බලා ගන්න පුළුවන් warranty card සහ user guide. ඒ වගේම සුපුරුදු sim removal tool එක. ඉතින් box එකේ මේ ටික තමයි අපිට බලා ගන්න පුළුවන් උනේ. ඉතින් අපි දැන් කතා කරමු ෆෝන් එකේ design එක ගැන. සම්පූර්ණයෙන් plastic design එකක් තමයි මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. plastic උනත් ගොඩක් හොඳ look එකක් දෙන ෆෝන් එකක් මේ ෆෝන් එක. 17500කට වගේ. ඉතින් මේ මිලට ගන්න තියෙන සාමාන්‍ය ගොඩක් හොඳ ලුක් එකක් දෙන ෆෝන් එකක් තමයි මේ ෆෝන් එක. ඒ කියන්නේ 6.4 inches display එකක් තියෙනවා. ඒක නිසා ගොඩක් ලොකු පෙනුමක් ෆෝන් එකට එනවා. අපිට පිටිපස්සේ මේ විදිහට කැමරා setup එක බලා ගන්න පුළුවන්. ඒ වගේම matte design එකක් තමයි plastic වලින් ඔයාලට දීලා තියෙන මේ ෆෝන් එකේ. ඉතින් ෆෝන් එකේ display එක කලින් කිව්වා වගේ 6.5 inches තමයි එන්නේ. ඒක නිසා මේ ෆෝන් එක සාමාන්‍ය ගොඩක් ලොකු ෆෝන් එකක්. ෆෝන් එකේ යටපැත්ත බැලුවොත් අපිට බලා ගන්න පුළුවන් main microphone එක. ඒ වගේම micro USB port එක සහ speaker grill. ඒ වගේම ෆෝන් එකේ දකුණු පැත්ත හැරෙවුවොත් අපිට බලා ගන්න පුළුවන් power button එක. ඒ වගේම volume rockers. ඉතින් මේ හැම දෙයක්ම මේකේ plastic වලින් තමයි build කරලා තියෙන්නේ. ඒ වගේම 3.5mm headphone port එක. මේ ෆෝන් එක අපිට බලා ගන්න හම්බෙන්නේ IR blast එක සහ noise cancellation microphone එක. ෆෝන් එකේ වම් පැත්ත බැලුවොත් අපිට බලා ගන්න පුළුවන් SIM tray එක. ඉතින් මේකේ dual SIM tray එකක් එනවා. ඒ කියන්නේ 3 card slot එකක් මේ ෆෝන් එකේ අපිට බලා ගන්න පුළුවන්. ෆෝන් එකේ display එක ගැන අපි ඊළඟට කතා කරමු. මේකේ display එක සාමාන්‍ය ගොඩක් විශේෂයි. මොකද මේ මිලට මේ වගේ display එකක් තියෙන ෆෝන් එකක් බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. මොකද 6.53 inches display එකක් මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ Redmi Note 8 Pro, Redmi 9, 9CA display වලට සමාන display එකක් තියෙනවා. මම කියන්නේ quality එකකින් නෙමෙයි size එකකින්. display එක අපිට 720p display එකක් තමයි මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒක නිසා ඔයාලට YouTube වීඩියෝ එකක් බලනවා නම් 720p වලින් තමයි උඩරින් බලන්න පුළුවන් වෙන්නේ මේ ෆෝන් එකේ. මේ price range එක හැටියට කිසිම අවුලක් නැහැ මේ display එක නම්. මොකද brightness වලත් ලොකුම අවුලක් නැහැ. මොකද මේ price range එකට තියෙන අනිත් ෆෝන් වලට වැඩිය ඔයාලට දවල් වෙලාවක වුණත් brightness හොඳට බලා ගන්න පුළුවන් මේ price range එකත් එක්ක සලකා බලද්දී. ඉතින් ෆෝන් එකේ තියෙන security system ගැන කතා කරොත් pattern pin password ඒ වගේම face unlock මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. fingerprint එකක් බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. face unlock එකත් මං හිතුවට වැඩිය ගොඩක් speed මේ price range එක හැටියට. ඉතින් ඔයාලට මේ බලා ගන්න පුළුවන් වෙන්නේ face unlock වලින් ෆෝන් එක unlock වෙන speed එක. ඊළඟට ෆෝන් එකේ specification ගැන කතා කරද්දී 2GB RAM version එකක් වගේම 3GB RAM version එකක් බලා ගන්න පුළුවන්. මේ ෆෝන් එකේ storage විදිහට 32 තමයි බලා ගන්න පුළුවන්. ඒ වගේම විශේෂයෙන් කියන්න ඕන මේ ෆෝන් එකේ අපිට software experience එක දෙන්නේ MIUI 12 වලින්. ඒ වගේම තවත් විශේෂ කාරණයක් තමයි MIUI 12 තිබ්බට මේ ෆෝන් එකේ පොඩ්ඩක් stuck වෙන ගතියක් තියෙනවා. ඒක මට දැන් දෙක තුනක්ම ගොඩක්ම දැනුණා. ඒක නිසා පොඩි අවුලක් වෙන්නත් පුළුවන්. සාමාන්‍ය මිල අධික ෆෝන් එකක් පාවිච්චි කරලා මේ ෆෝන් එකට යනවා නම් ඔයාලට ඒක ලොකුවටම දැනෙයි. සාමාන්‍ය normal ෆෝන් එක පාවිච්චි කරලා මේ ෆෝන් එකට එනවා නම් ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. MIUI 12 run වෙන නිසා තමයි මෙහෙම වෙන්නේ. මොකද 2GB RAM එකක් තියෙන නිසා. ඒ වලට මේ බලා ගන්න පුළුවන් වෙන්නේ මේ ෆෝන් එකේ සාමාන්‍ය ගොඩක්ම ලොකු ස්පීඩ් එකක් බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. price range එකේ හැටියට ගොඩක්ම අවුලක් නැහැ. මොකද MIUI 12 එක කියන්නේ ගොඩක්ම හොඳ experience එකක් ගන්න පුළුවන් UI එක. හරි අපි දැන් කතා කරමු ෆෝන් එකේ කැමරා ගැන. මේකේ main කැමරා එක 13 megapixel වලින් බලා ගන්න පුළුවන් අපිට. ඉතින් මේ ෆෝන් එකේ කැමරා ගැන කතා කරද්දී modes කීපයක් බලා ගන්න පුළුවන්. pro mode එක, video mode එක,
normal photo mode එක ඒ වගේම portrait mode එකකුත් අපිට මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන් single කැමරාවක් තිබ්බත් ඒ වගේම more option එකේ අපිට බලා ගන්න පුළුවන් time lapse short video සහ edit එකක් ඉතින් මේ ෆෝන් එකේ normal photo වල AI mode එකක් දීලා තිනවා මේ price range එකට AI mode එකත් ගොඩක්ම හොඳ මට්ටමක් තියෙනවා scene optimization සාමාන්‍ය මේ price range එක හැටියට ඉක්මනින්ම අඳුර ගන්න හැකියාවක් මේ කැමරාවට තියෙනවා ඔයාලටම බලා ගන්න පුළුවන් ඒක ඒ වගේම කැමරා එක ගැන කරන්න එක කම්ප්ලේන්ට් එකක් තියෙනවා ඉතින් ෆොටෝ එක කැප්චර් කරාම ලෝඩ් වෙන්න පොඩි වෙලාවක් යනවා ඒක මේ price range එක හැටියට අවුලක්ම කියන්නත් බෑ මොකද යූසර්ට ලොකු ප්‍රශ්නයක් වෙන එකක් නෙමෙයි ඒක ඉතින් කැමරාව ඕවරෝල් කතා කරද්දි කැමරාව නම් 17500ක් වගේ මුදලකට එන මේ ෆෝන් එකට ගොඩක්ම හොඳයි ඒ ඔයාලට මේ බලා ගන්න පුළුවන් මේ ෆෝන් එකෙන් කැප්චර් කරපු ෆොටෝස් ටික ෆොටෝස් වල ඕවර් සැචුරේටඩ් ගතියක් තියෙනවා පොඩි නයිට් මෝඩ් උනත් සාමාන්‍ය මට්ටමක තියෙනවා ප්‍රයිස් රේන්ජ් එකේ හැටියට ඊළඟට ෆෝන් එකේ selfie ගැන කතා කරොත් 5 megapixel වලින් තමයි අපිට selfie කැමරාව බලා ගන්න පුළුවන් වෙන්නේ. selfie කැමරාවත් portrait mode එකක් අපිට බලා ගන්න පුළුවන්. ගොඩක්ම හොඳ decent selfie එකක් capture කරන්න පුළුවන්. අපිට social media use කරන්න පුළුවන් මට්ටමේ ෆොටෝ එකක් මේ ෆෝන් එකේ capture කරගැනීමේ හැකියාව වලට තියෙනවා. ඉතින් වීඩියෝ ගැන කතා කරද්දී 1080p 30 fps වලින් වීඩියෝ රෙකෝඩ් කරගන්න පුළුවන් මේ ෆෝන් එකේ. ඉතින් වීඩියෝ quality එකත් සාමාන්‍ය හොඳ මට්ටමක් තියෙනවා මේ price range එකේ හැටියට. ඔයාලට මේ බලා ගන්න පුළුවන් මේ ෆෝන් එකෙන් කරපු වීඩියෝ එකක්. ඊළඟට මගේ එක්ස්පීරියන්ස් එක හැටියට මේකේ ඔඩියෝ මේ ප්‍රයිස් රේන්ජ් එකේ දැක්ක සාමාන්‍ය හොඳම ඔඩියෝ කියන්න පුළුවන් මට. ඒ කියන්නේ මේ ප්‍රයිස් රේන්ජ් එක ගැන Wi-Fi P A2 Core ඒ වගේම Vivo Y91C A1K වගේ ෆෝන් වලට වැඩිය සාමාන්‍ය ගොඩක් හොඳ ඔඩියෝ එක්ස්පීරියන්ස් එකක් මේ ෆෝන් එකෙන් ගන්න පුළුවන්. ඉතින් මේ ටික ගැන තමයි කතා කරන්න තියෙන රිවිව් එකෙන් මේ ෆෝන් එකේ තියෙන හොඳ සහ නරක පුළුවන් තරම් අවංකව මේ වීඩියෝ එකෙන් කතා කරා කියලා හිතනවා. ඉතින් ෆෝන් එක ගන්න කෙනෙකුට ගොඩක් වැදගත් කියලා හිතනවා මේ වීඩියෝ එක. ඔයාලා මේ වෙනකල් මේ වීඩියෝ එක බලුවා නම් channel එක මෙතෙක් subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. ඒ වගේම like කරන්න, comment කරන්න, පුළුවන් නම් share කරන්න. හම්බෙමු ඊළඟ වීඩියෝ එකකින්. සුබ දවසක් හැමෝටම.